තාක්ෂණය ගැනගත හම්බෙන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SMAX එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් අපි කතා කරන්නේ රුපියල් 2කට AliExpress එකෙන් කොහොමද ඕනම item එකක් මිලදී ගන්න කියලා. ඉතින් මම මේ අද කතා කරන විදිය ඔයාගේ ෆෝන් එකෙන් උනත් ඔයාගේ කම්පියුටර් එකෙන් උනත් කරන්න පුළුවන්. ඉතින් මම කියපු දේ හරි රුපියල් 2කට තමයි මිලදී ගන්න පුළුවන්. ඩොලර් 2කට නෙමෙයි. අපි බලමු ඉතින් කොහොමද ඔයාගේ ෆෝන් එකම පාවිච්චි කරලා AliExpress site එකෙන් රුපියල් 2කට ඕනම item එකක් මිලදී ගන්න කියලා. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් AliExpress එකෙන් අපිට රුපියල් 2කට item එකක් order කරගන්න. ඒකට ඔයාගේ ෆෝන් එකක්, ඔයාගේ PC එකක් කියන ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා AliExpress app එක පාවිච්චි කරන්න එපා. ඔයා ෆෝන් එකෙන් පාවිච්චි කරන ෆෝන් එකේ මේ දෙක කරනවා නම් ඔයා ඔයාගේ web browser එකක් පාවිච්චි කරලම කරන්න අනිවාර්යයෙන්. මොකද අපිට තවත් items ඉස්සරහට අරගන්න බලාපොරොත්තු වෙනවනේ. ඒක ගොඩක් වටිනවා අපි app එක පාවිච්චි නොකර ඉන්නම තරමට. මොකද අපි app එක පාවිච්චි කරොත් අපිව track වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ ෆෝන් එකේ හරි PC එකේ හරි තියෙන web browser එකක් පාවිච්චි කරන්න. ඉතින් මම මේක හැමෝටම පහසු වෙන නිසා මම මේකට පාවිච්චි කරන්නේ මගේ ෆෝන් එකමයි. ඉතින් ඒ නිසා මම Google Chrome web browser එක පාවිච්චි කරනවා. මම Chrome web browser එක මේ විදිහට open කරගන්නවා. මම කලිනුත් කිව්වා වගේ ඔයා මේක AliExpress app එක නම් install කරලා පාවිච්චි කරන්න එපා. එහෙම වුණොත් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ එක item එකක් විතරයි. අනිත් item දාන හැම එකම වලට close වෙන්න පටන් ගනී. ඉතින් මම මේකේ තවත් විස්තර මම මේ වීඩියෝ එක අන්තිමට කියන්නම්. ඉතින් අපි බලමු කොහොමද අපි item එකක් order කරගන්න හරියටම කියලා. ඉතින් ඔයා මෙන්න මේ විදිහට Google Chrome web browser එක open කරගෙන එහෙම නැත්නම් මොකක් හරි web browser එකක් open කරගෙන ඔයා මෙන්න මේ search bar එකේ search කරන්න AliExpress කියලා. මෙන්න මෙහෙම AliExpress කියලා search කරගත්තා ඊට පස්සේ මෙන්න මෙහෙම search result එකක් එනවා. මේකේ මෙන්න මේ විදිහට AliExpress කියලා මෙන්න මේ icon එකත් එක්ක තියෙන link එක උඩ click කරන්න. එහෙම click කරගත්තාම මෙන්න මේ interface එක බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට pop up වේවා Gmail ටික. ඉතින් මෙතනදී ඔයාලා sign in වෙන්න එපා. මෙන්න මේ වැරද්ද උඩ click කරලා මේක අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ පහළම අපිට options හතරක් තියෙනවා, tab හතරක් තියෙනවා. මේකේ අන්තිමම තියෙන account කියලා tab එක. අන්න ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන බලා ගන්න හම්බ වෙනවා sign in join free කියලා උඩින්ම. ඉතින් මෙන්න මේ sign in කියන උඩ ඔයා click කරන්න. එහෙම click කරගත්තාම ඔයාලා මෙන්න මේ sign in ඒ වගේම register කියලා බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ register කියන උඩ click කරන්න. එහෙම click කරපුවම ඔයාලා බලා ගන්න පුළුවන් discount coupon එකක් විතර ඩොලර් 5ක coupon එක මේගොල්ලෝ දෙනවා කියනවා. දැන් අපි coupon claim කරන්න යන්නේ අපි පාවිච්චි කරන්නේ මේ රුපියල් 2කට item එකක් buy කරගන්නේ. එහෙම නැත්නම් ඒවා ගෙන්න ගන්න කොහොමද කතා කරන නිසා form එක fill කරන් create account දෙන්න ඕනේ. ඉතින් මෙතන අපි ඔයා ඉන්න රට ඔයාලට select වෙන ඔටෝම ඔයා ශ්‍රී ලංකාවේ ඉන්නවා නම් ඔයා ශ්‍රී ලංකාව කියලා මෙන්න මේවල select වෙලා තියෙයි. එහෙම select වෙලා නැත්නම් මෙන්න මේක උඩ click කරලා ඔයාලා පුළුවන් රට select කරගන්න. ඊට පස්සේ මෙතන email address කියලා තියෙනවා. ඒක උඩ click කරලා ඔයාගේ තියෙන email address එක type කරගන්න. මෙතන වැඩ කරන email address එක type කරගන්න. ඒ වගේම ඔයාගේ order එක ship වෙලා ඉවරන එකම ඔයා මේ email එකෙන් sign වුණාට පස්සේ ඒකෙන් sign out වෙන්න එපා. ඉතින් මම මේ විදිහට මගේ email එක මෙතන ගහලා log email එක ඒ වගේම මෙතන password එකක් ගහන්න. එහෙනම් password ගහලා create account කරන්න. ඉතින් මම මේ විදිහට මම මේ form එක fill කරන create account කරගත්තට පස්සේ ආපහු වීඩියෝ එක පටන් ගන්න. හරි ඉතින් මම මෙතන මගේ email එක සහ password එක මම මෙතන type කරගත්තා. ඊට පස්සේ මම මෙතන තියෙන create account කියන එක option එක උඩ click කරනවා. ඉතින් ඔයාලට මේ form එක fill කරගන්න බැහැ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් පහළ තියෙනවා continue කරන්න තවත් option ටිකක් Facebook එකෙන් Google account එක පාවිච්චි කරලා එහෙම නැත්නම් Twitter වලින් එහෙම නැත්නම් UK වලින් VK වලින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට account එකක් හදාගන්න. ඉතින් මම නම් ඔයාලට recommend කරන්නේ මෙතන register form එක fill කරලා create account දීලාම account එකක් හදාගන්න. ඉතින් මම මෙතන create account දීලා create account කියන බටන් එක උඩ click කරනවා. ඊට පස්සේ ඔයා email එකක් දීලා එහෙම create account දුන්නාට පස්සේ ඔයාගේ email එක verify කරන්න කියලා මෙන්න මෙතනින් කියනවා. ඔයාගේ දැන් ඔයා email එකට ගිහිලා බලන්න අනිවාර්යයෙන්ම email එකට mail එකක් ඇවිල්ලා ඉතින් අංක 4ක කෝඩ් එක. හරි ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මට mail එකක් ඇවිල්ලා තියෙනවා AliExpress එකෙන් මගේ email එක verify කරන්න කියලා. ඉතින් මගේ මෙතන verification code එක මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මම මේ verification code එක මම ගිහිල්ලා මගේ account එකේ මම type කරගන්නවා අර verify කරන්න කියපු තැනින්. මේ verification code එක type කරලා මෙතන verify email කියන එකට click කරන්න. ඉතින් ඔයා හරියට මේ email එක වැඩ කරන දුන්නා නම් ඔයාලට අනිවාර්යයෙන් මේ විදිහට verification code එකක් එනවා. ඊට පස්සේ ආපහු ඔයා redirect වෙනවා ඔයාගේ AliExpress account එකට. ඊට පස්සේ ඔයා දැන් මෙතන account ගිහලා බලුවොත් ඔයාගේ account එකේ නම සහ අනිත් details ටික බලා ගන්න හම්බ වෙනවා. ඉතින් දැන් මම කතා කරන්නේ කොහොමද අපිට රුපියල් 2කට ඕනම item එකක් buy කරන්න කියලා. ඉතින් ඔයාලට මෙහෙම පහළට එන්න මෙහෙම ආපුවම මට බලා ගන්න පුළුවන් new user gift කියලා. මෙන්න මෙතන මට බලා ගන්න පුළුවන් new user gift කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මෙතන new user gift යටතේ තියෙන මෙන්න මේ items ටික ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ කැමති එක ඔයා මෙන්න මෙහෙම නිකන් click කරන්න. ඒතර මෙන්න මේ වගේ page එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතන තියෙන item ඕන එකක් වඩා රුපියල් 2කට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම පොඩ්ඩක් පහට ගිහලා පෙන්නන්න. මට මේ විදිහට SATA port එකෙන් තියෙන adapter එකක් බලා ගන්න පුළුවන් රුපියල් 2කට.
ඒ වගේම මෙතන chip එකක් තියෙනවා 128GB. මේ විදිහට ඒ වගේම headset එකක් තියෙනවා. මේ වගේ items ගොඩක් අපිට තියෙනවා. මෙතෙන් දැන් ඔයා හිතන්නේ මෙතන ඔයා බෑක් වුණා කියලා. ඊට පස්සේ ඔයා මේකෙන් කිසිම ඕඩරයක් කරන්න නැතුව ඔයා මෙතනට ආපහු මේ තියෙන හැම item එකම ආපහු වෙනස් වෙලා තවත් අලුත් items මෙතන refresh වෙනවා බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මම කියන්න කොහොමද මෙතන අපි item එකක් හරියටම රුපියල් 2කටම මිලදී ගන්න කියලා. ඉතින් ඔයාලා පේනවා මෙතන තියෙන items රුපියල් 2ක් කියලා වැටෙනවා. තිබුණා මේ item එකේ price එක තමයි රුපියල් 2ක් කියලා පෙන්වන්නේ. හැබැයි ඔයාලා බලා ගන්න හම්බ වෙනවා මෙතන කිසිම free shipping කියලා වැටෙලා නැහැ. ඒ කියන්නේ මෙතන වල ship වෙන්න ඔයාලා ගෙවන්න ඕනේ. ඉතින් මම දැන් කියලා දෙන්න කොහොමද අපි free shipping තියෙන item එකක් අපිට ගැලපෙන රුපියල් 2කට හොයාගන්න කියලා. ඉතින් මම මෙහෙම පොඩ්ඩක් පහළට යනවා. හරිද මම මෙහෙම පොඩ්ඩක් පහළට ආවා. මෙහෙම ආපුවම මට බලා ගන්න පුළුවන් නවා රුපියල් 2කට තියෙනවා. හැබැයි ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන free shipping කියලා tag එකක් වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ free shipping කියලා තියෙන tag එකක් වැටලා තියෙන items විතරක් ඔයා මෙතනින් buy කරන්න. මොකද ඔයා free shipping කියන්නේ නැතු උදාහරණයක් දැන් මම මේ මෙතන තියෙන මේ microSD කාඩ් එහෙම නැත්නම් අපි කියන්නේ chip එක කියලා. මෙන්න මේ chip එක අපිට free shipping කියලා බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම පහළ තියෙන cable එකත් free shipping. ඉතින් මම මේ item දෙකෙන් එකක් හරි buy කරොත් ඒ කියන්නේ මෙන්න මේ උදාහරණයක් විදිහට හිතන්න මම මේ SD card එක buy කරනවා කියලා. මෙහෙම buy කරොත් මගේ credit card එකෙන් මගෙන් කැපෙන්නේ රුපියල් 2ක් විතරයි. shipping free එකක් කැපෙන්නේ නැහැ. හැබැයි පොඩක් මේ item එකට උඩින් තියෙන item එක බැලුවොත් මෙන්න මේ cable එකත් මට රුපියල් 2කට මිලදී ගන්න පුළුවන්. හැබැයි මේකේ free shipping නෙමෙයි. ඒ කියන්නේ මේකට shipping වලට cost එකක් යනවා. ඒ cost එකත් ගෙවන්න ඕනේ අපිම තමයි. ඉතින් ඒ නිසා මෙතන හදිස්සියට item එකක් buy කරන්න එපා. ඔයා පොඩ්ඩක් හොඳට හොයලා බලන්න free shipping තියෙන items තියෙනවා. ඉතින් මට ගොඩක් මම ඊට කලින් වීඩියෝ කලින් මම මෙතන items ටිකක් බැලුවා. ගොඩක් හොඳ items free shipping වලින් බලා ගන්න හම්බුණා. ඒ නිසා පොඩ්ඩක් research කරලා බලන්න. ඉතින් මම මෙතන හොඳ free shipping තියෙන item එක select කරගෙන කියලා දෙන්නම් කොහොමද ඒක buy කරන්න කියලා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට පොඩ්ඩක් හොයලා බලලා free shipping තියෙන watch එක හොයාගත්තා. ඉතින් මට මේක ගොඩක් ආසයි වෙනවා මේ watch එක දකින්නකොට. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේ watch එක හරියටම අපි buy කරගන්නේ කියලා. ඉතින් මේක පේනකොට රුපියල් 2යි. ඒ වගේම මේක free shipping. මම දැන් මෙන්න මේ LKR රුපියල් 2යි කියලා තියෙන්නේ. අන්න ඒකට ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරනකොට මේක buy කරන්න ඕනේ page එක තමයි අපි reader වෙන්නේ. ඉතින් මෙන්න මේ මෙහෙම scroll කරනකොට මේකේ photos 27ක් බලා ගන්න පුළුවන්. එක එක colors වලින් මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. රුපියල් 2කට උනත් මේක item එක buy කරනකොට මේක සමහරවිට මේ ඔයාගේ අන්තිම chance එක වෙන්න පුළුවන් රුපියල් 2කට මේක buy කරන්න හම්බ වෙන. ඒ නිසා ගොඩක් හොඳ වටිනාකමකින් තියෙන හොඳ item එකක් ඔයා buy කරන්න වග බලා ගන්න ඕනේ. ඒ වගේම මේක free shipping වෙන්නත් ඕනේ. ඉතින් මේක watch එක ඇත්තටම design එක නම් මට හොඳයි කියලා හිතෙනවා. ඉතින් මම මේක පොඩ්ඩක් පහළට යනවා. එතෙන්දී මෙන්න මේ coupon එකක් තියෙනවා. මෙන්න මේ discount coupon එක claim කරන්න එපා. මේ discount coupon එක claim කරොත් ඔයා මේක රුපියල් 2කට ගන්න තියෙන ගාන අයින් වෙලා මේකෙන් price එකෙන් මේ ගාන අයින් වෙයි ලොකු රවුමක් යන්න වෙනවා මේ coupon එක claim කරොත්. ඒ නිසා මෙන්න මේ coupon එක නම් ඔයා දැම්ම claim කරන්න එපා. ඔයා මේ new user bonus එක අරගන්න. ඉතින් 21ක ඒ කියන්නේ පාට 21ක් තියෙනවා මේ watch එකේ. ඉතින් මම මෙතනදී මට ලස්සනයි කියලා හිතෙන කලර් එකක් මම තෝරගන්නවා. ඉතින් මම මේක දැක්කේ නිල් පාට හින්දා මම මේකේ නිල් පාටම තෝරගන්නවා. ඉතින් මේකේ තවත් අපිට colors තියෙනවා, white color එක තියෙනවා. එක එක colors තියෙනවා. බලමු මේ පාට. ඉතින් මේක මට හොඳයි ලස්සනයි කියලා හිතෙනවා. ඉතින් ඒ වගේ බලන්න පුළුවන් මේක free shipping කියලා තියෙනවා. මෙන්න මෙතනත් වැටලා. ඉතින් මම මේක පොඩ්ඩක් කට් කරගන්න. මම පොඩ්ඩක් පහළට එන්න. මේක ratings කොහොමද කියලා බලන්න. ඉතින් ඔයාලා පේනවා මේක reviews 83ක් තියෙනවා. ඉතින් එතනදී මේක 4.5ක rating එකක් අරගන්න පුළුවන් ගා තියෙනවා. ඉතින් ඔයා item එකක් අරගන්නකොට 4.2කටත් වැඩි item එකක් අරගන්න rating එක. මොකද එතකොට තමයි මේ item එකේ ගුණාත්මක භාවය තීරණයලා තියෙන්නේ මේ rating එකත් එක්ක. ඉතින් මේක item එක වට ආවට පස්සේ වඩ පුළුවන් මේක ගිහලා rate කරන්න. ඉතින් ඒ විදිහට කට්ටිය rate කරපු අගයන් එක තමයි මේ rating එක හැදිලා තියෙන්නේ. ඉතින් මේක හොඳ rating එකක් තියෙන free shipping හොඳ item එකක්. ඒ වගේ මේකේ විශේෂම වාසිය තමයි මේ ඔරලෝසුව අපිට color 21ක් තියෙනවා. ඉතින් මම මෙතනදී මම අර කලින් වගේම ආපහු මම color එකක් select කරගන්නවා. ඉතින් මේ විදිහට blue color එක select කරගත්තා. ඉතින් මේ විදිහට මම color එක select කරගෙන මෙන්න මේ buy now කියලා බටන් එකක් වල බලා ගන්න හම්බ වෙනවා. අන්න ඒ buy now කියන බටන් උඩ click කරන්න. ඉතින් මම ටිකකට කලින් මේකෙන් ආපහු back වෙලා ආපු නිසා වෙන්නේ නැති. ඒ කියන්නේ මේක වීඩියෝ එක stop කරලා තිබ්බ වෙලාවේ මම මේක item search කරලා ඉන්න මොකක් හරි වෙලා ආපහු මට මේක log වෙන්න කිව්වා. ඒ නිසා තමයි item එක buy කරන්න යනකොටත් මට log වෙන්න කිව්වේ. ඉතින් බැරිලාගත් ඔයාගත් ඒ වගේ දෙයක් වුණොත් ඒ කියන්නේ item එක select කරගෙන ඒක buy කරන්න යනකොට ඔයාගේ account එකෙන් log වෙන්න කිව්වොත් ආපහු සැරයක් ඔයා අර කලින් දීපු email එකම පෙන්න ඒ email එකෙම log වෙන්න. ඊට පස්සේ ඔයාගේ password එක දීලා ආවට පස්සේ ආපහු මේක order එක place කරන්න ඕනේ. step එකට තමයි එන්නේ. ඉතින් step 3කින් මේක order එක place කරන්න පුළුවන්. ඉතින් මෙතන contact name කෙනෙකුට අපිට contact නමක් ඒ කියන්නේ අපේ නම type කරන්න පුළුවන්. ඉතින් මම පළවෙනි order එක නම් මෙතන place කරන්නේ. ඉතින් මම මෙතන ඇත්තම details දෙන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනම් අපි වෙනත් orders දෙනවන කොහොමද අපේ phone එකෙන්ම එකම phone එකෙන්ම හරියටම කොහොමද මේවා වෙනස් කරලා
අපිට ගැලපෙන විදිහට අපව හදාගෙන අපේ ඇඩ්‍රස් එක හරියටම හදාගෙන ප්‍රොවයිඩර් එකක් ඇත්තටම කරලා කොහොමද අපි තවත් අයිටම්ස් මෙහෙම රුපියල් 2කට ගන්න කියලා. ඉතින් දැනට මම මේ කරන මගේ පළවෙනි ඕඩර් එක නිසා මම මෙතන මගේ ඇත්තම ඩීටේල්ස් ටික දෙනවා. ඉතින් මෙතනත් වගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් දෙන්න. ඉතින් මෙතන ඇඩ්‍රස් ටික ෆිල් කරන්න ඕනේ ෆෝම් එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන අන්තිමට සිප් කෝඩ් එක තියෙනවා. ඔය ඉතින් ඔයාගේ සිප් කෝඩ් එක ඔයා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ ළඟම නගරය එමෙතන ළඟම පෝස්ට් ඔෆිස් එකට ගිහිල්ලා උනත් මේක දැනගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මට ළඟම තමුත්තේකම නම් කියන නගරේ නම් මම තමුත්තේකම සිප් කෝඩ් කියලා එහෙම නැත්නම් අනුරාධපුර සිප් කෝඩ් කියලා හරි සර්ච් කරන ඉතින් ඔයාලා ළඟම ඒ කියන්නේ ඔයා වැඩිපුරම යන ටවුන් එක නෙමෙයි ඔයාගේ ගෙදර ඉඳන් ඔයාලා ළඟම ටවුන් එක තියෙනවනේ අන්නේ ටවුන් එකේ නම සර්ච් කරලා ඔයා සිප් කෝඩ් එක හොයාගන්න Google එකෙන් ඒ කියන කෝඩ් එක හරියටම හරි Google එකේ එන කෝඩ් එක ඉතින් අන්න ඒ කෝඩ් එක මෙන්න මේ zip/postal code එක තියෙන්නේ අන්න ඒකට ක්ලික් කරලා ඔයා ටයිප් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මේ ඩීටේල්ස් ටික ඔක්කොම කන්ෆර්ම් ඒ කියන්නේ ෆිල් කරගත්තට පස්සේ මේක ඩිෆෝල්ට් shipping address එක කරන්නද කියලා. ඉතින් ඇත්තට මේක ටික් එක නොදා ඉන්න තරමට හොඳයි. මොකද අපි ඊනකට තවත් ඕඩර්ස් මේකකින් අරගන්න යනකොට ඒක ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා මෙතන ඩිෆෝල්ට් කියන එකට ටික් එක ඔන් කරන්න එපා. කිසිම ප්‍රශ්නයක් නැහැ මේක ඔන් කරන්නේ නැහැ කියලා. මෙතනදී මේක ඔන් කරොත් එන්න ඔයා ඊළඟට අයිටම් එක බයි කරොත් ඒ ඇඩ්‍රස් එකටම එනවා. අපි රුපියල් 2කටම හැම අයිටම් එකම බයි කරන්න ඉස්සරහ හිතාගෙන ඉන්න නිසා මේක ටික් එක ඔන් කරන්න එපා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඔක්කොම ෆෝම් එක ෆිල් කරගත්තාට පස්සේ මෙතන සේව් කියන බටන් එකට ක්ලික් කරලා මේක සේව් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මගේ මේ දේවල් ටික මම ෆිල් කරගෙන ඉන්නවා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් නම්බර් එක මගේ නම දීලා ඊට පස්සේ මගේ ඇඩ්‍රස් එක දීලා zip code එක දීලා මම මේ විදිහට මගේ මේ ෆෝම් එක ෆිල් කරගත්තා. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මෙතන රතු පාටින් සේව් කියලා බටන අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් confirm order කියලා. ඉතින් ඔයාගේ order එකට අදාළව තියෙන item එක බලා ගන්න පුළුවන්. ඉතින් මම තෝරපු M black blue කියන කලර් එකකින් තෝරපු watch එක තියෙනවා. ඒ වගේම මේක free shipping කියලා තියෙනවා. estimated delivery on January මාස 2ක් විතර යනවා මට එන්න. ඉතින් ගොඩක් වෙලාවට මේක මාස 2ක් විතර යනවා. ඒකට මාස එකමාරක් ඇතුළත යනවා. මොකද මේක AliExpress කියන්නේ globally market එක නිසා මේක එන්න ගොඩක් වෙලාවට මාස ගණක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ මාස 2කට කලින් අනිවාර්යයෙන්ම එනවා. ඉතින් ඒ නිසා ඒක වැදගත්. ඒ කියන්නේ ඒක ගොඩක්ම හිතන්න එපා මේ යන කාලය ගැන. කොහොමත් මාස එකමාරක් වගේ යනකොට item එකක් ඔයාගේ ගෙදරට එනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ විදිහට මම දැන් watch එක මම select කරා. මේක free shipping. හරි. ඊට පස්සේ message to seller ඒ කියන්නේ sellerට මේක message එකක් දාලා අහන්න පුළුවන්. ඉතින් ඒක ඕනේ නැහැ. ඊට පස්සේ මම දීපු address එක මෙතනින් අහනවා. ඒ වගේ මේක රට select වෙලා තියෙනවා. discount කියලා තියෙනවා මෙතන enter code here කියලා code එක type කරන්න පුළුවන්. ඒක කරන්න එපා. ඊට පස්සේ pay totally. ඒ කියන්නේ මෙන්න මේ pay totally කියලා තියෙන්නේ. අන්න එතන ඉස්සරහා තියෙන මෙන්න මේ අගය තමයි මම සම්පූර්ණයෙන්ම pay කරන්නේ. ඉතින් මෙතන තියෙන $0.01 කියලා ඒ කියන්නේ අසංශන රුපියල් 2ක මුදලක් තමයි මේ ඩොලර් වලින් පෙන්වන්නේ. ඉතින් හරි දැන් මට ඕන විදිහට මම දැන් ඔක්කොම මෙතන select වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා proceed to pay කියලා. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ අපි redirect වෙන්නේ එමෙතන ඊළඟට යන්නේ අපි page එක තමයි මේකට pay කරන්න ඕනේ page එක. ඉතින් මෙතනට ඔයා pay කරන්න ඔයාට ඕන වෙන්නේ credit හෝ debit card එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඉතින් අපි පාවිච්චි කරන්නේ ඒවන අනිත් දේවල් මෙතන තියෙන items ඒ කියන්නේ payment option අපි පාවිච්චි කරන්නේ නැහැ මම දන්න විදියට. ඒ නිසා මෙන්න මේ තියෙන credit debit කියන මෙන්න මේ උඩ තියෙන ටික උඩ click කරන්න. අනිවාර්යයෙන්ම visa card එකක් ඒ කියන්නේ credit හෝ debit card එකක් එහෙම නැත්නම් master card එකක් අනිවාර්යයෙන්ම ඕන කරනවා මෙතන payment එක කරන්න. ඉතින් මෙන්න මේ ටික එක දාගන්න උඩින්ම තියෙන credit debit card කියන එකට ඊට පස්සේ මෙන්න මෙතන වගේ credit card එකේ details ටික fill කරන්න එනවා. ඉතින් ඔයාලට මේ card එකේම frame එකක් දීලා තමයි මේක fill කරන්න එන්නේ. ඉතින් ඔයාලට හොයාගන්න පුළුවන් හරියටම කොහොමද අපි මේක කරන්න කියලා. පොඩ්ඩක් පහළ යන්න ආපහු බලන්න මෙතන හරියටම රුපියල් 2ක් තියෙන මෙතන $0.01ද සියට් වෙලා තියෙන කියලා. මෙතන ඊට වඩා ගාණක් සියට් වෙලා තිබ්බොත් ඒ ගාණම වගේ card එකේ payment එකක් විතර කැපෙනවා. ඉතින් මේ විදිහට දැන් අපිට මේක fill කරගන්න පුළුවන්. ඉතින් දැන් මේක fill කරාට පස්සේ එතන ඔයා මේකේ card එකේ ඔයාගේ ඉස්සරහ මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ ඉස්සරහම ක්‍රෙඩිට් කාඩ් එක කරගත්තාම ඒ ක්‍රෙඩිට් කාඩ් එකේ ඉස්සරහම අංක කිහිපයක් තියෙනවා. අන්නේ අංක ටික මෙතන ටයිප් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන MMYY කියලා තියෙන්නේ මේ expire date එක. කාඩ් එකේ expire date එක අනිවාර්යයෙන් මෙතන අංක 4ක expire date එකක් තියෙනවා. month year කියලාම දාලා තියෙයි. ඊට පස්සේ මෙතන card holder name කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ card holder name කියන්නේ මේකේ කාඩ් එක හදලා තියෙන කෙනාගේ නම. ඉතින් මෙන්න මේ නමත් හරියටම ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න මේ next කරන්න. එහෙම next කරපුවාම ඔයාට කාඩ් එකේ පිටිපස්සේ ෆ්‍රේම් එකක් බලා ගන්න හම්බ වෙයි. ඒ කියන්නේ මේ තියෙන අපේ කාඩ් එකේ ඉස්සරහාම තියෙන දේවල්නේ. මේක පිටිපස්සේ ඔයාලට බලා ගන්න සයින් කරන තැන අංක 3ක කෝඩ් එකක් තියෙනවා. ඉතින් අන්නේ අංක 3ක කෝඩ් එකත් අනිවාර්යයෙන්ම ටයිප් කරන්න. ඉතින් මම මේ දේවල් වීඩියෝ එක ඇතුළත් කරන්නේ නැහැ. ඉතින් මම මේ payment option එකට අදාළ දේවල් මම type කරලා next කරලා ඒ අනිත් දේවල් කරගත්තට පස්සේ මම වීඩියෝ එක අපව පටන් ගන්නවා. හරි ඉතින් මම payment details ටික add කරන card එක highlight කරන payment එක මම ගෙවුවා රුපියල් 2ක් මගේ card එකෙන් කැපුණා.
ඉතින් ඊට පස්සේ ඔයාගේ බලා ගන්න පුළුවන් ඔයාගේ පේමන්ට් එක හරියට කරා නම් පේමන්ට් සක්සස්ෆුල් කියලා කොළ පාට හරියකුත් එක්ක වෙරිෆිකේෂන් එක බලා ගන්න හම්බ වෙනවා. එහෙම වුණොත් ඔයාගේ පේමන්ට් එක හරියටම වෙලා ඔයාගේ කාඩ් එකෙන් සල්ලි කැපිලා ඔයාගේ අයිටම් එක ෂිප් වෙන්න පටන් ගන්න තියෙනවා. ඊට පස්සේ අර පහලින් බලා ගන්න පුළුවන් ඒවි my item කියලා හරි මොකක් හරි එහෙම බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒ හරි buy now කියන එකට සමානව තියෙන එතනම තියෙන බටන් එක. එදිනින් උනත් ඔයාලට ගිහිලා බලන්න පුළුවන් ආගේ item එක දැන් කොහොමද එන්නේ කියලා. ගොඩක් කට්ටිය පොඩි ගැටලුවක් එනවා. මොකද අපි රුපියල් 2කට ගෙන්නනකොට අපි එතෙන්ද ගිහිලා බලනකොට මේකේ ඇත්ත මිනම පෙන්නනවා. ඒ නිසා කට්ටිය හිතනවා මගේ කාඩ් එකෙන් ලොකු මුදලක් කැපෙන්නේ ඇති කියලා. ඒගොල්ලොන්ට හිතෙන්න පුළුවන්. ඔයා දැන් මෙතන මම ආපහු මගේ හෝම් පේජ් එකට ආවා. ඊට පස්සේ මම මෙතන account වලට යනවා ආපහු. ඉතින් මේ account වලට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මගේ order එක සම්බන්ධ තියෙනවා details ටික බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මගේ unpaid කිසිම එකක් නැහැ. මම ඔක්කොම paid කරලා ඉවරයි. ඊට පස්සේ බලන්න පුළුවන් to be shipped කියලා. ඉතින් මෙන්න මේ shipped කියලා මෙන්න මෙතන එකයි කියලා තියෙන්නේ මගේ item එක. මම ඒකට යන්න. ඉතින් එතනට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මගේ item එක හරි මම තෝරපු watch එක මේනොට ඒ color එකෙන්ම shipping වෙන්න තාම ship වෙලා නැහැ. ඒක ඒ ගොඩට වැටලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන US ඩොලර් 4.9ට අසන වශයෙන් ඩොලර් 5ක මුදලක් තමයි මෙතන පෙන්වන්නේ. ඉතින් ගොඩක් කට්ටිය හිතනවා මෙතන මෙච්චරක් ගාණක් පෙන්නකොට මේ වගේ මුදලක් ඔයාගේ කාඩ් එකෙන් අර ඩොලර් 0.1ක් කැපෙනවා කියලා පෙන්නුවට මේ ගාණම කැපෙන්නේ නැති කියලා හිතනවා. හැබැයි නෑ රුපියල් 2ක වගේ කාඩ් එකෙන් කැපෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ watch එකේ ඇත්ත price. අතන අපි new user bonus එකක්. ඒ කියන්නේ bonus එකක් නිසා තමයි අතන අපිට මිල වෙනස් වෙලා පෙන්නුවේ. හැබැයි මේ item එක අපි buy කරාට පස්සේ මේකේ ඇත්ත price එක පෙන්නනවා. හැබැයි ඔයාගේ කාඩ් එකෙන් හරි ඔයා pay කරන්නේ රුපියල් 2ක් විතරයි. මේ වෙනකම් ඔයා මේ වීඩියෝ එක බැලුවා කියන්නේ ඔයාට දැන් පුළුවන්කම තියෙනවා සම්පූර්ණ වීඩියෝ එක බලපු නිසා ඔයාලට දැන් පුළුවන් AliExpress එකේ රුපියල් 2කට තියෙන item එකක් හරියටම තෝරගෙන ඒක free shipping ද කියලා බලලා හරියටම ඔයාලට ඕන item එකක් අරගෙන ඒක order එකක් විදිහට place කිරීමේ හැකියාව ඔයාලට දැන් තියෙනවා. ඉතින් ගොඩක් කටේ එන ප්‍රශ්නයක් තමයි credit card details මේකට add කරපුවාම අපේ credit card එක වැඩියෙන් සල්ලි කපා ගනින්ද එහෙම නැත්නම් මේක ආරක්ෂිතද කියලා. ඇත්තටම AliExpress, eBay, ඒ වගේම Amazon වගේ website කියන්නේ ලෝකේ තියෙන හොඳම online shopping website. ඉතින් මේ වගේ සයිට් එකකට ඔයා මිලදී ගැනීමක් කරන්න ඔය ක්‍රෙඩිට් කාඩ් එකේ ඩීටේල්ස් ඇඩ් කරන්න ඇත්තටම බය වෙන්න ඕනේ නැහැ. බැරිලා ගත්ත වගේ ඕඩර් එක ආවේ නැත්නම් ඔයාගේ අයිටම් එක ආවේ නැත්නම් ඒකට අදාළව එයාලා අරගත්ත මුදල ආපහු වගේ බැංක් එකටම ට්‍රාන්ස්ෆර් කරනවා. ඉතින් ඒ නිසා කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි මෙතන ඇත්තටම මම කතා කරු මේ වීඩියෝ එකෙන් මට වැය වෙන්නේ ඉතාමත් පොඩි මුදලක් රුපියල් 2ක් වගේ. ඉතින් රුපියල් 2කින් ඇත්තටම ලංකාවේවත් අපිට කරන්න පුළුවන් දෙයක් මම නම් හිතන්නේ දැන් ඉතුරු වෙලා ඇති කියලා. ඉතින් එහෙම කාලෙක වල රුපියල් 2කින් මේ වගේ ගොඩක් හොඳ අයිටම් එකක් මිලදී ගන්න පුළුවන් කියන්නේ ඇත්තට මේක වටිනවා. මේ chance එක අනිවාර්යයෙන්ම මිස් කරගන්න නම් එපා. ඉතින් මේක හැමෝම try කරලා බලන්න. ගොඩක් කට්ටියද ඒ කියන්නේ මේක හැමෝටම හරියන දෙයක්. හැබැයි මේක සමහර කට්ටිය item අනිවාර්යයෙන්ම පළවෙනි item එකේ එනවා. ඊට පස්සේ මේ කට්ටිය කරනවා Gmail එක මාරු කර වෙන account හදලා ඊට පස්සේ තව මේ වගේ රුපියල් 2කට items ගන්න යනවා. ඒතර ගොඩක් කට්ටියගේ orders close වෙනවා කියලා කියනවා. ඉතින් මම ඊළඟ වීඩියෝෙන් කතා කරන්නම් කොහොමද මේ ඇයි මේ order එකක් close වෙන්නේ අපි multiple account එහෙම නැත්නම් වෙනත් account හදලා කරනකොට කියලා. ඉතින් ඒක ගැන දැනගන්න අපේ channel subscribe කරලා එකතු වෙන්න නැත්නම් ඔයාලා පුළුවන් අපේ channel පහතින් රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් subscribe කරලා තිබ්බම මම ඉස්සර කරන videos notification ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් notification all icon එක click කරලා තිබ්බොත්. ඉතින් ඔයා Facebook ඉන්නවා නම් Instagram ඉන්නවා නම් ඔයාලා පුළුවන් Facebook සහ Instagram හරහා අපේ snacks day page එක like කරලා follow කරන්න. ඒව හරහා ඔයාලා තියෙන ගැටලු මොන හරි තියෙනවා අපිට යොමු කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලා මොකක් හරි ගැටලුවක් අනිවාර්යයෙන්ම හැමෝටම එනවාදී. ඒ හැමදේම කතා කරමු පහළ comment section එකේ. තවත් අලුත් වීඩියෝ හම්බ වෙනවා ගිලන. ඔයාලා හැමෝටම සුබ දවසක්.